ස්වාමීන් වහන්සේ ඔබ සමග වනසේක්වා ඔබ සමගද වනසේක්වා ජොම්තුමාගේ ශදව සුවිශේෂයෙන් උපුටාගත් කොටසකි. ස්වාමිනී ඔබ වහන්සේට මහිමය වේවා. ඒකාන්තයෙන්ම මම ඔබට කියමි යමෙක් මාගේ ධර්මය පිළිපදින්නේද උන්වහන්සේට ගසන්නට ජුදෙව්වරු නැවත ගල් අතට ගත්ත. ජේසුස් වහන්සේ කතා කොට පියාණන් වහන්සේ කරන කොටගෙන බොහෝ යහපත් ක්‍රියා ඔබට දැක්වීමි. එයින් කවර ක්‍රියාවක් නිසා ඔබ මට ගල් ගසන්නහුද යයි ඇසුසේක. ජුදෙව්වරු උන්වහන්සේට පිළිතුරු දෙමින් අප ඔබට ගල් ගසන්නේ යහපත් ක්‍රියාවක් නිසා නොව ඔබ කළ දේව අපහාසය නිසාය. මිනිසෙකු වන ඔබ දෙවියන් වහන්සේ වෙන්නට බලන නිසායයි කිය. ජේසුස් වහන්සේ ඔවුන්ට පිළිතුරු දෙමින් ඔබ දෙවිවරු යයි කීමි. ඔබේ විවස්ථාවලේ ලියා තිබෙනා නොවේද? එය ප්‍රතික්ෂේප කළ නොහැකිය. ඒ ශුද්ධ ලියවිල්ලේ කියා ඇති පරිදි දෙවියන් වහන්සේගේ වචනය දෙනු ලැබුවන්ට දෙවිවරු යයි උන්වහන්සේ වදාළසේක. ඒ ශුද්ධ ලියවිල්ල ප්‍රතික්ෂේප කළ නොහැකිය. එසේ නම් දෙවියන් වහන්සේ විසින් කැප කරනු ලැබ ලොවට එවන ලද තැනැත්තා වන මම දෙවියන් වහන්සේගේ පුත්‍රයා යයි කිය නිසා ඔබ දේව අපහාස කරන්නේ යයි මා ගැන කියන්නහුද? මම මාගේ පියාණන් වහන්සේගේ ක්‍රියා නොකරම් නම් මා විශ්වාස නොකරන්න. ඒත් මම ඒවා කරම් නම් ඔබ මා විශ්වාස නොකරතත් මගේ ක්‍රියා විශ්වාස කර පියාණන් වහන්සේ මා තුලද මා පියාණන් වහන්සේ තුලද සිටින බව අවසාන වශයෙන් දැනගන්නයි වදාළසේක. නැවතත් උන්වහන්සේ අල්ලා ගන්නට උත්සාහ කළහ. ඒත් උන්වහන්සේ ඔවුන් අතින් මිදී ගිය සේක. උන්වහන්සේ ජොර්දානෙන් ගොඩ ජොහාන් පළමුවෙන් බෞතිස්ම ස්ථාපනය කරමින් සිටි ස්ථානයට යළිත් ගොස් එහි නැවතී සිටිසේක. බොහෝ දෙනෙක් උන්වහන්සේ වෙතට පැමිණ ජොහාන් කිසි හාස්කමක් නොකළ නමුත් ජේසුස් වහන්සේ ගැන ජොහාන් කී සියල්ලම සැබෑයයි කීය. ඉදී බොහෝ දෙනෙක් උන්වහන්සේ අදහා ගත්හ. ස්වාමීන් වහන්සේගේ ජීවනදායක සුභාරංචිය නම් මෙසේය. ක්‍රිස්තුනී ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. වාඩි වෙන්න මගේ ප්‍රමාණයෙන්. අද මට ටික වෙලාවක් ඕන නේද? පූජාවට ඉක්මන් කරලා යන්න ඕනේ නැහැ සිකුරාදා. හෙට නිවාඩු දවස. උදේ 7ට හැමෝම පල්ලියට එන්න. ඒ කටයුත්ත සඳහා ගීතිකා ප්‍රැක්ටිස් උත් නැහැ. මගේ ආදර ප්‍රමාණයෙනි මේ 40 දවසේ ගමනේ අපි අර එක දවසක් උට මතකයි මේක මම දවස් 2-3ක් මතක් කරා. එසකියල් දකින දර්ශනය එසකියල් දකින දර්ශනයේ මුහුදේ ගැඹුරෙන් ගැඹුරට යනවා. ඒ ගංගාවේ ගැඹුරෙන් ගැඹුරට යනවා. තොර එක තැනකට ආවයින් පස්සේ දනිස් ගාවට එනවා, ඉන ගාවට එනවා, බෙල්ල ගාවට එනවා. ඊට පස්සේ පොව්වන්න නැහැ. ඊට පස්සේ පීනන්න වෙනවා. ඒ කියන්නේ කම්ප්ලීට් සරෙන්ඩර් කියන තැන. දැන් මේ යූටර්න් එක අරගෙන මම මේ දවස් 40 පුරාවටම එද්දී ඔබට මතක නම් වත ඉරාගෙන නොව සිත ඉරාගෙන කියලා ජොවෙල් මතක් කරා. එතකොට එතනදී ඔබ මම තීරණයක් ගත්තා. මම තීරණයක් ගත්තා ස්වාමින් වහන්සේගේ වචනය අහන්නට. ඒ කියන්නේ ඒ තීරණයේදී ඔබ ඉස්සරහා ජලයද ගින්නද තියෙනවා ඔබ තෝරගන්න කියලා කිව්වා. ඒ තෝරගන්න ගමනේදී උන්වහන්සේ මතක් කරා සැබෑ උපවාසය කියන්නේ මොකක්ද? ඊට පස්සේ මේ දේවල් එක්ක ඔබගේ ජීවිතයේ මේ මනස්ථාපනය යූටර්න් එක මොකක්ද? ඔබ සහෝදරයට කරන දයාව, ආදරය, වෛර කරන අයට, ඔබට පීඩා කරන අයට ආඥා කරන්න, මේ පඳුරක් පුදද්දී ඒ දේ ඔබ වෙනස් වෙලා ආවිලා පඳුර පුදන්න, මේ හැම ගැඹුරු ගමනේදී මගේ ආදර ප්‍රේමන්තනේ දැන් උන්වහන්සේ කතා කරන්නේ ඔබ ස්වාමින් වහන්සේට සාක්ෂි දරනවා කියන තැනදී. අපි ශද්‍රක් මේෂක් අබේද්නෙගෝ දෙවියන් වහන්සේ වෙනුවෙන් ජීවත් වෙද්දී සාක්ෂි දරද්දී ගිනි උදුනට දැම්ම වගේ ඔබට මට සූදානම් වෙන්න වෙනවා. මගේ ප්‍රේමන්තනේ සාක්ෂි දරන ජීවිතයකට යන්න. දැන් මේ අපි පව් කරන්නේ නැතුව ඉන්නවා කියන එක නෙමෙයි අපේ අරමුණ. මතක තියාගන්න. ඒ කියන්නේ දැන් කොහොම හරි මම මේක කරන්නේ නැහැ. අපිට ගොඩාක් ලේසි මොකක් හරි කරන්නේ නැතුව ඉන්න.
නමුත් මොකක් හරි කරන්න නැතුව ඉන්නකට මේ වැඩේ මට කරන්න තියෙන දේ කරනවා කියන එක. sin of negligence අතපසුවීමේ පාපය. ඒක කියන්නේ what is opposite of love? Opposite of love is not hatred, rather indifference. ආදරේ ප්‍රතිවිරුද්ධ පැත්තේ ඇවිල්ලා වෛරය නෙමෙයි. ඔබ කල යුතු දේ නොකිරීම. ඔබට දැනෙන්නේ නැතිකම. එනිසා උන්වහන්සේ ඔබ මේ ලෝකෙට එව්වේ එපිස එකේ උන්වහන්සේ 4 කියන්නේ ලෝකයේ මවන්නට කලින් ස්වාමීන් වහන්සේ මාව තෝරගත්තේ අරමුණක් සඳහා. ක්‍රිස්තුස් වහන්සේ තුළ සුද්ධව නොකලල්ව ඉන්න. ලෝක මැවීමට කලින් ජෙරමියා අද අපි කතා කරන්නේ ජෙරමියා 1:4 උන්වහන්සේ එකයි කතා කරලා කියන්නේ මව් කුස තුළ පිළිසිඳ ගත්තී මම ඔබව දැනගත්තා. මම ඔබව අඳුරගත්තා. නුඹේ උපතට පෙර මම නුඹ කැප කළෙමි. ජාතීන්ට දිවැසිවරයෙකු ලෙස මම නුඹ පත් කළෙමි. මගේ ආදර ප්‍රේමන්තනේ එතකොට පුතේ ඔයාලගේ අපි හැම කෙනෙකුගේම ජීවිතවල උන්වහන්සේට අරමුණක් තියෙනවා. දැන් පාපය කියන්නේ හමාටියා කියලා කියන්නේ යකා කොහොම හරි කරලා ඔබව ඒ අරමුණෙන් ඩිස්ට්‍රැක්ට් කරලා වෙන තැනකට අරගෙන තියෙනවා. අකිකර පුතා ගියා වගේ. උන්වහන්සේ ඒ ආදරේ හොයාගෙන ඇවිල්ලා උන්වහන්සේ ඔබ මාව ආපහු එක්කගෙන ආවේ නිකන් ඇටි කෙහෙල් ගිලපු උගුඩුව වගේ මෝල් ගස් ගිරලා වගේ ඔහේ බකන් නිලාගෙන ඉන්න නෙමෙයි. මට කාර්යයක් තියෙනවා කරන්න. උන්වහන්සේත් එක්ක සටනේදී උන්වහන්සේට ඒ සටනේදී උන්වහන්සේත් එක්ක උරෙන් උර ගැටිලා උන්වහන්සේගේ දෑත අල්ලගෙන මේ මහා යක්ෂයා මේ ලෝකේ ගිල ගන්නට යන මහා පරිශ්‍රමයේදී මහා කටයුත්තේදී ඔබට මට කාර්යයක් තියෙනවා. ඒ ඔබගේ මගේ රීරි මාංශය ඒ වෙනුවෙන් කැප කරන්න. පිඟන් හොදන්න ඕන බින්දෙන්න. මතක තියාගන්න. ගෙඩි තියෙන ගස් වලට තමයි ගල් ගහන්නේ. බවුල හිටියත් ගහනවා කියලා කියනවා. හැබැයි ගෙඩි තියෙන ගස් වලට ගල් ගහන්නේ. මගේ ආදර බෙමන්තනේ. ඒතර ඒ තැනදී ස්වාමින් වහන්සේ ඔබගේ මගේ ජීවිතයේ කතා කරන දේ කියන්නේ මේ සාක්ෂි දරද්දී ඊළඟට දැන් ඔබ සන්නද්ධ කරන්නේ සුදෝ සතියට අපි හෙට අන්තිම දවස ඊට පස්සේ අපි සුදෝ සතියට ඇතුල් වෙනවා. සුදෝ සතියට ඇතුල් වෙද්දී මගේ ආදර බෙමන්තනේ එතන ඒ සුදෝ සතියේදී උන්වහන්සේගේ දුප්‍රාප්තියටම මම ඇතුල් වෙන්නේ. මල්ලගම්මකට නෙමෙයි. ජේසු එතනට යන්නේ අපි ඉරිදා මම ඔබට කතා කරලා කියා දෙන්නම්. ජේසු එතනට යන්නේ අධිකාරී බලයක් එක්ක කොටලුවෙක් පිට යනවා කියලා කියද්දී උන්වහන්සේ යන්නේ සාම රජතුන්ගේ යුද්ධය දිනලා ඉවර කරලා. උන්වහන්සේව හොසානා කියලා පිළිගන්න. ඒතර උන්වහන්සේගේ රාජකීයත්වය වෙනම අත්දැකීමක්. ඒ රාජකීයත්වයේ සේවකත්වයක් එක්ක යන්නේ. ඒතර උන්වහන්සේ කතා කළා කියන්නේ ඔබ මාත් එක්ක යද්දී ලෝකය තුල රාජ කරන විදියට නෙමෙයි වෙන අත්දැකීමක් සේවය කරන්න කියන ඔබගේ මගේ ජීවිතය ජේසු කඩලා බෙදුවා වගේ ඔබට මට ජේසු ඔබගේ මගේ ජීවිතය කඩලා බෙදෙන ජීවිත අත්දැකීමක් මේ සඳහා උන්වහන්සේ ඔබ මාව සන්නද්ධ කරන්නේ. මතක තියාගන්න උන්වහන්සේට අපි යස් කියද්දී ඔබගේ මගේ ජීවිතයට යස් එකත් එක්ක ලොකු මිලක් තියනවා ගෙවන්න. මේ ලෝකේ ලස්සනම යස් එක දුන්නේ දේව අම්මා. ප්‍රබලම ගැඹුරුම බරපතලම යස් එක දුන්නේ දේව අම්මා. හැබැයි ඒකත් එක්ක ඇයට ලොකු මිලක් ගෙවන්න නා ගෙවන්න. ඒ නිසා ඒ මිල ගෙවන්න නම් අර ජෙරමියා කිව්වා වගේ ගංගා අයුරේ සිටවපු ගහක් වෙන්නට ඕනේ. ගඟට මුල් ඇදලා තියෙනවා. එළිය මොනවා වුණත් අර මුල ඒකට තමයි මේ දවස් 40 බව සන්නද්ධ කරේ. එහෙම නැතු හුදෙක් කොහොම හරි සාර්ථකව මස් කන්න නැතුව දවස් 40ක් ඉඳලා තව සතියයි නැද්ද? ඒක නෙමෙයි. ඒක ඇවිල්ලා අමතර දෙයක් ඒකට ඔබට දුන්න උදව්වක් විතරයි. තාම මේ යූටර්න් එක නැත්තම් දැන් හරි ඒ යූටර්න් එක ගන්න. ඊට පස්සේ මෙහෙවර තියෙන මේක දින 40 මම ඔබට කියා දුන්න විදියට සූදානම් වීමේ කාලයක් මෙහෙවරක් සඳහා වැදගත් දෙයක් වෙන්න පොරොන්දු දේශයට යන්න ඉස්සලා සූදානමක්. ජේසුස් ප්‍රසිද්ධ ජීවිතය ආරම්භ කරන්න ඉස්සලා සූදානමක්. එලියා කඳ මුදුනේ උන්වහන්සේ මොන ගැසන්ට ඉස්සලා සූදානමක්. එතනයි ඒ අත්දැකීම තියෙන්නේ. ප්‍රශංසා වේවා. කෑ ගහලා කියන්න ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. මගේ ආදර ප්‍රේමන්තයනේ ඒ සඳහායි ස්වාමීන් වහන්සේ මේ අරගෙන ඉතින් එතනදී ප්‍රතික්ෂේපය part of it rejection is එක කනෙක්ට් වෙලා තියෙනම දෙයක් එකෙන් අපිට වෙන් කරන්න බෑ. අද ජෙරමියා කතා කරන්නේ ඒකයි. ජෙරමියා කතා කරන්නේ කසුකුසුව මට ඇට ඇසේ අවට ඇත්තේ බීතියකි.
අපි ඔහු ප්‍රතික්ෂේප කරමු කියා මගේ සිත මගේ හිත මිතුරෝ පවා කියති. කියන්නේ මට ක්ලෝස්ම අය මට දයාබරම ළඟම අය කියති. මතක තියාගන්න. ස්වාමින් වහන්සේට ඔබ හේයි කියද්දි ඔබගේ බජාර් එක ඔබට නැති වෙනවද? අර සෙට් එක ක්ලික් එක ගැන්සිය. සමහරවිට ඔබගේ බොයිෆ්‍රෙන්ඩ් උත් ඔබට නැති වෙන්න පුළුවන්. එයා කියන තැන්වලට දැන් යන්න බෑ. එයා කියන දේවල් කරන්න බෑ. ඒ වීඩියෝ කෝල් එක ගන්න බෑ. sorry darling. නැද්ද? sorry darling. මට මොංගල් නෑ. නැද්ද? දැන් එහෙම කරන්න බෑ. තේරුණාද කියලා? මචං යමුද මේ? sorry. මොකද කියන්නේ ෂෙයා කරගන්නවද? නෑ. ඒක නෑයි කියද්දි ඔබට ගුණාන් දෙනෙක් නැති වෙනවා. ඒතර ඔබ බලන්න ඔබගේ සම්බන්ධතාව විදි දෙකක් තියෙනවා. උන්වහන්සේ සම්බන්ධතාව විදි දෙකේදී ජුවන් 15 දෙවනි වගන්තිය කතා කරලා කියනවා උන්වහන්සේ සම්බන්ධතාව විදි දෙකක්. සම්බන්ධතාව විදි දෙකේදී බලන්න උන්වහන්සේ මා තුල ඇති ඵල නොදරන සියලු අතු කපා හරිනසේක. මා තුල ඇති සියලු ඵල නොදරන අතු කපා හරිනවා. ඒක සම්බන්ධකමක් ඒ වගේ. මතක තියාගන්න ජේසුස් එක්ක යන ගමනේදී ඔබගෙන් අහක් කරන අය ඉන්නවා. සමහර අය හිටියද කියලා දන්නෙත් නැහැ ජීවිතවල අපේ. කපලයින් කරන්න වෙනවා. කරන්න දෙයක් නැහැ. ඒ නිසා මේ හැමෝම හුරතල් කර කර ඉන්නේ මවුනේ. යන අයට යන්න දෙන්න. යන අයට යන්න දෙන්න වෙනවා. ඉතින් ඒක මේ ඔබගේ අධ්‍යාත්මය බාල්දු කරලා ජේසුව සෙකන්ඩ් කරලා එයාට එක දෙන්න යන්න එපා. සමහර යාළුවෝ එමය. ඉස්සර බොක්කෙන් හිටියේ. sorry. මගේ පන්ති ගෲප් එකේ මගේ සෙන්ට් පීටර්ස් එකේ මගේ ගෲප් එකේ මං කිව්වා මචං චර්නාද කියන්නේ ස්වාමීනාට අපි මචන්ලානේ සමාවෙන්න එහෙම කිව්වට මචං මාව ගෲප් එකෙන් අයින් කරා. සමාවෙන්න. ඔය ෂෙයා කරන ඒවා මට අදාළ නැහැ. මොකද මගේ ෆෝන් එකේ පාස්වර්ඩ් එක ඔක්කොමලා දන්නවා. චර්නාද කියන එක. ඉතින් ඕක ඔක්කොමලා බලනවා. ඕක මට අදාළ නැහැ. ප්ලීස් මාව අයින් කරා. එතකොට එතනදී ඩබල් මීනින් ජෝක් එකක් දානවා නම් ඒක නෑ sorry. එතන මම අදාළ නෑ. ඒ ඔබට ස්ටෑන්ඩඩ් එකක් මේන්ටේන් කරන්න වෙනවා මගේ ප්‍රමාණයට. ඒක නිසා කසුකුසු ඇහි ඔබ ප්‍රසිද්ධ වෙන්නේ නෑ. You won't be popular. මතක තියාගන්න. ඒක නිසා කරන්න දෙයක් නෑ. වැරදි නම් ඒක වැරදි. ස්වාමින් වහන්සේ තුළ ඒ වැරදි නම් වැරදි කියන අත්දැකීම තුළ ස්වාමින් වහන්සේ තුළ ඔබට ඒ ගැඹුරු කැම තෝරා ගැනීම තීරණය ගන්න වෙනවා. එතකොට මතක තියාගන්න. ඒතර ඔබට ආතක් පාතක් නැති වෙන්න බෑ. ඒ අය ඔබ දාලා යද්දී කසුකුසු ඔබට ඇහෙද්දී ජෙරමියාට බැඳීමක් තිබුණා ස්වාමින් වහන්සේත් එක්ක. ඔබ හැම දෙයක්ම විසිකරන හලන බැඳීමක් තියෙන්න ඕනේ ජේසුත් එක්ක. ජේසුවගේ ජීවිතය එක්ක. ජේසුයි ඔබයි අතරට තේරෙනවද චාල්ස් කුමාරයාවත් එන්න බෑ නේද? මොන කිසිම මේ රූප රජිනියෙක්වත් මේ ලෝකේ හොඳම කෙනාවත් සුන්දරම චරිතයවත් එන්න බෑ. මතක තියාගන්න. ස්වාමින් වහන්සේ ඔබගේ ජීවිතය එක්ක. මගේ ආදර ප්‍රේමාන්තයනි ජෙරමියා ඒ කියන්නේ මේ ගමනට ලස්සන උදාහරණයක් ජෙරමියා දෙන්න. මොකද දන්නවද ජෙරමියා ඇවිල්ලා විවාහ වෙච්ච නැති දිවසිවරයෙක්. විවාහ වුණේ නැහැ. එයාට වයිෆ් කෙනෙක් හිටියේ නැහැ. හොසියාට නම් උන්වහන්සේ කිව්වා ගිලා විවාහ වෙන්න කියලා වෛශ්‍යාවක්. ජෙරමියාට එහෙම හිටියේ නැහැ. ඉතින් ජෙරමියා බලන්න දැන් මේ 20 වෙනි පරිච්ඡේදයේ අපි 10 වෙනි කියන්නේ බලන්න 7 වෙනි වගන්තිය. 7 වෙනි වගන්තිය කියනවා අහෝ සමිඳුනි අපි හැමෝම කියමු. හැමෝම කියන්න. අහෝ සමිඳුනි ඔබ තුමානෝ මා මුලා කළසේක. ඔබ තුමානෝ මා මුලා කළසේක. මගේ ආදර ප්‍රේමවන්තනි දැන් මේ ලස්සන වචන තිබ්බට ඕකනේ මේ වචනේ. Lord you seduce me. Seduce me. මුලා නෙමෙයි seduce කියන්නේ. seduction කියන්නේ ඔබව ලිංගිකව අපයෝජනයකට ලක් කරාම. ඒක අර රේප් නෙමෙයි. දූෂණය නෙමෙයි. seduction කියන්නේ ඔබ රවට්ටලා ඔබ පාවිච්චි කරනවා. ඒතර කැමැත්තකින් තමයි එතනට යන්නේ. හැබැයි අර බොරුවක් කරලා රවට්ටලා මුලා කරනවා වහන්සේ.
ජෙරමියා දෙවියන් වහන්සේට කියනවා you seduce me Lord. Lord කියලා කිව්වට කුණු බැනුම් මනින්නේ. තේරුණාද කියන එක? You seduce me. වහන්සේ මාව අපයෝජනෙට ලක් කරා. බොරු කියලා මගෙන් වැඩ කරලා දැන් මාව අතහැරලා මම දැන් ගුටි කනවා. මාව ලිං වලට දානවා. මම නන්නත්තර වෙලා. මාළුකට වහන්සේ මොනවද කිව්වේ? යුද සෙම්පතියෙක් වගේ මාත් එක්ක ඉන්නවා. මම ලෝකෙට පවුරක් කරනවා. යකඩ කුරුණක් කරනවා. සුරක්ෂිත නගරයක් කරනවා. මංගපත් එක්ක ඉන්නවා. මම බෑයි කියද්දි මෙතනට ආවේ ස්වාමීනි. බෑයි කියලා ඇවිල්ලා වහන්සේ මාව රවට්ටලා මම නන්නත්තර කළා. දැන් වහන්සේ මුකුත් නෑ වගේ ඉන්නවා. වහන්සේ මට එපා. අර හස්බන්ඩ් වයිෆ් වලියක් කියන්නේ. රණ්ඩුවක් කියන්නේ. ජෙරමියා මගේ ප්‍රමාණයට එක අති සුන්දර චරිතයක්. හරි ඉමෝෂනල් කැරක්ටර් එකක්. බලන්න වචනය. මම මේ කියද්දි ඔබට තේරෙයි තවත්. ඔබතුමානෝ මම මුලා කළසේක මමද මුලා වෙන්නේ. ඔබතුමානෝ මට වඩා බලවන්තය. ඔබතුමානෝ මා පරාජිත මස් කළසේක. ඉතින් ඔබ වහන්සේට මම රැවටෙන එක පාට ඔෆ් ලයිෆ් මොනවා කරන්නද? දැන් ඔබ වහන්සේ බලවන්තයි. ඔබ වහන්සේ ලෝකේම වචන වලින් මට කතා කරමින් පස්සේ මම රැවටිලා මම ඔක්කොම අතහැරලා අතන ඇවිල්ලා ප්‍රසිද්ධිය කියලා කතා කරලා ඊට පස්සේ මම අනාථ වුණා. මන්නම් එපා ස්වාමීනි ඔබ වහන්සේ මද මටනම් එපා. මේක බලන්න මං කියන්නේ. දවස පුරා දවස පුරා සියල්ල මට කවටකම් කරති. ඔබ මට උසුළු විසිරු කරති. මට කතා කරන හැම විට මොරගසමින් සැහැසිකම විනාශය කියා මම කියමි. ජෙරමියා කියනවා මම කෑ ගහනවා සැහැසිකම විනාශය කියලා. මගේ ආදරේ හොඳට අහගන්න. මේක බයිබලේ දැනගන්න ඕනේ. මේ සිංහලේ මේ සැහැසිකම විනාශය කියවට ඔබට තේරෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් කාන්තාවක්ව දූෂණය කරද්දී කෑ ගහන්න ඕන වචන තියෙනවා. කෑ ගහද්දී මිනිස්සු දැනගන්නවා මේ දූෂණය කරන්න කියලා. එතකොට එහෙම කෑ ගහන්න නැත්තම් දූෂණයක් නෙමෙයි. ඒ දූෂණය කරද්දී කෑ ගහන වචන තමයි සැහැසිකම විනාශය කියලා කියන්නේ. ජෙරමියා කියනවා මම නම් කෑ ගහනවා දැන්. මම කෑ ගහනවා සුබ සැහැසිකම විනාශය. කියන්නේ ඔබ වහන්සේ ඔබ දන්නවද පොතක් තියෙනවා rape by God. rape by God. ස්වාමීන් වහන්සේගේ අතින් දූෂණය වෙලා. ඒ කියන්නේ මොකද දූෂණය කියන්නේ? මගේ කැමැත්ත නැතුව මාව පාවිච්චි කරලා. හරි ගැඹුරු වචන මේවා. ඔබ මතු පිටින් ගත්තොත් එහෙම බනහත වෙනවා. තේරුණාද මොකද්ද ෆාදර් කියන කටට පණෝ ගහයි දේව අපහාසයක් rape by God මොනවද මේ වචන නැද්ද? එහෙම කියලා ඔබ කිව්වට මගේ ආදර ප්‍රේමන්තනි ඒක ගැඹුරු දෙයක්. කොටිම කියනවා නම් දවසක් මම කිව්වා අපි ලෝගුණ යඳින්නේ ස්වාමින් වහන්සේ මගේ මනාලයා කියලා. ගැලපෙනවනේ ලෝකුවත් මේක නෙමෙයි මං කියන්නේ ඇතුලෙන් අඳන් ඉන්න ගවුමක් වගේනේ. ස්වාමීන් වහන්සේ මලා කියද්දි එක ආන්ටි කෙනෙක් කිව්වානේ father don't call it has a homosexual connotation කියලා. මගේ සමලිංගික අදහසක් එන ඔළුවේ මම එහෙමකත් කිව්වේ නෑ. මගේ ආදර ප්‍රමාන්තනේ ඒ වගේ නිකන් මොංගල් අදහස් වලට යන්න එපා. මේක ගැඹුරු දෙයක් මම කතා කරලා කියන්නේ. මගේ ආදර ප්‍රමාන්තනේ ස්වාමින් වහන්සේ එකයිචර කියන්නේ ඔබගේ මගේ ජීවිතයේ ගැඹුරුම බැඳීම උන්වහන්සේත් එක්ක මේ ලෝකේ ස්වාමි පුරුෂයෙක් බිරිඳක් තමයි ගැඹුරින්ම බැඳෙන්නේ. ඊටත් එහා ගිය තැනක් ස්වාමීන් වහන්සේත් එක්ක ගොඩ නැගෙන්නට ඕනේ. ඒ මුල හරියට ඇදලා නැත්තම් අතු කපද්දී රිදෙනවා. ඒක මං කිව්වේ ජුවම් 4 ජුවම් 15 දෙවනි වගන්තියේ පළ දරන්න නැතුව අතු කපලා දානවා. වෙන් කරනවා. හැබැයි තව සම්බන්ධතාවයන් තියෙනවා. වචනේ ගන්න ජුවම් 15 2 උන්වහන්සේ මා තුළ ඇති ඵල නොදරන සියලු කපා හරිනසේක ඵල දරන කියන්නේ සියලු අතු වඩා ඵල දරන පිණිස පාහිනසේක ඒක උන්වහන්සේ බලාගෙන පාහිනවද කපලයින් කරනවද කියලා. ඔබ උන්වහන්සේත් එක්ක ඉන්න. ඔබ කනෙක්ෂන් එකේ ඉන්න. මට කැපෙන ඇත්තද කැපුණද දලුදායිද ආයියිද යයිද ඒක නෙමෙයි ඔබගේ එක කනෙක්ෂන් එක. ඔබ කනෙක්ෂන් එකේ ඉන්න ඵල දරන නම් දරයි. වෙන් වෙලා යනවා නම් යයි. ඔබ එතන දඟලන්න ඕනේ. ඔබ නිදහස් වෙන්න. ඔබ දඟලලා අරගෙන නෑ ඔබගේ සම්බන්ධකම උන්වහන්සේට. ජෙරමියා එළියෙන් මරන්න හදනවා. කසුකුසු වැසෙනවා. ජෙරමියා මරාගන්නේ උන්වහන්සේත් එක්ක. කසුකුසුව මට ඇසේ. එතුමා සමාවෙන් මා කතා 8 වෙනි වගන්තිය. මා කතා කරන හැම විටම මොර ගැසීම සහසිකම විනාශිකය මම කියමි. මිනිස්සු දැනගන්න එතකොට වහන්සේ මාව මේ යූස් කරනවා කියලා. ඔබතුමාගේ වචනය දවස පුරා ප්‍රකාශ කිරීම මා නින්දාවටත් සරතමටමත් හේතු වෙ තිබේ. මම සමිදානෝ අමතක කරා. එතුමාණන්ගේ නාමයෙන් තවත් කතා නොකරමි. කොච්චර දයාබරයිද?
මම හදනව නෙමෙයි. ජනම කියන I hate you my Lord. I hate you. I don't want you. I'm not going to preach anymore. රණ්ඩුව තියෙන්නේ උන්වහන්සේත් එක්ක. මගේ ආදර විමන්තිනි මේ සීනි බෝල ආගමෙන් එහා මම කියන්නේ සීනි බෝල ආගම කියන්නේ කතෝලික ආගම නෙමෙයි. තේරුණාද කියන එක? ඒ කියන්නේ සීනි බෝල තලවල් වලින් එහාට යන්න. ඔබගේ මගේ ස්වාමීන් වහන්සේ මාංශගත උනායි කියන්නේ උන්වහන්සේත් එක්ක ජීවිතේ හැම අස්සක් මුල්ලක්ම හැම දෙයක්ම මම ගනුදෙනු කරන්න මගේ ජේසුත් එක්ක. විසිකරණේ වයි නම් මම මේ ලෝකේ කිසිම කෙනෙකුට විසි කරන්න බෑ. ජේසුට විසි කරනවට වඩා මගේ ස්වාමීන් වහන්සේ මගේ ජීවිතේ එක්ක is my best and the first. එනිසා මගේ දුකේදී සැපේදී මගේ ජේසු මාත් එක්ක ඉන්නේ. මේ 40 දවසේ ඔබ මාව අරගෙන යන්නේ සම්බන්ධතාවයට. ජේසු යාඥා කරද්දී තාත්තේ ඕකේ හරි නෑ තාත්තේ පුළුවන් නම් මේක ගන්න ප්ලීස්. ප්ලීස් ගන්න අමාරුයි මට. මේ ඇත්තත් එක්ක ගනුදෙනු කරනවා. මගේ ආදරේ මන්තනේ හැබැයි බලන්න මම සමිදානව අමතක කර එතුමන්ගේ නාමයෙන් තවත් කතා නොකරමි කී විට ඔබතුමන්ගේ වචනය කියන්නේ ඔබතුමන්ගේ වචනය මගේ සිතේ ගින්නක් මෙන්න ඇවිලයි. මම අහන්න ඕනේ එහෙමනේ බැමිදීමක්ද මට මගේ ජේසුත් එක තියෙන්නේ. ඒ කියන්නේ මම කොච්චර විසි කරත් මට ඔබ වහන්සේ නැතුව ඉන්න බෑ. ඔබ වහන්සේගේ වචනය your word is fire shut up within my bones. එමයි කියන්නේ. මගේ ඇටකටුවල මට ඔබගේ වචනය මගේ සිතේ ගින්නක් මෙන්න ඇවිලයි. එය මාගේ ඇටකටු තුල සැඟවී ඇත. ඒ කියන්නේ මේ කතා කරන්නේ ඇටකටු කියද්දී ට්‍රාන්ස්ලේෂන් කැතයි. ඒ කියන්නේ bone marrow. කට්ට ඇතුලේ දැන් මේ සමා වෙන්න මේ කාලේ මේව මතක් කරනවාද? දැන් කුකුල් මස් කුකුල් කට්ට දැන් බ්‍රොයිලර්ස්ලාගේ නම් ඕක කන්න හොඳ නැහැ. ගන් කුකුල්ලෝගේ නම් අවුලක් නැහැ. කට්ට ඇතුලේ තියෙනනේ චොක්ලට් එකක් ගාලා උරන්නේ. නේ. අර ඒක බෝන් මැරෝ කියලා කියන්නේ. බෝන් මැරෝ කැන්සර් තියෙනවනේ. අවුල් වුණාද මන්ද නැචතාරකේ නේ. අර සුප්පේම හදද්දි අර කරක් කකුල එහෙම හරිනේ. එයම් සද්දෙන්නේ නැද්ද? තේරුණාද කියන එක? ඒ කියන්නේ ඒ බෝන් මැරෝ එක ඇතුලේ ඒ වචනය ඇතුලේ ඔබ කතා කරලා බැලුවොත් බෝන් මැරෝ කැන්සර් තියෙන කෙනෙක්. ඒක තමයි කැන්සර් වල liver cancer එක liver එක කැඩිලා එනවා. ඒක අමාරුයි. bone marrow cancer එකේදී රිදෙන තැන හොයාගන්න බෑ. අර කට්ට ඇතුලෙන් එන්නේ. උන්වහන්සේ ජර්මියා කියනවා ඔබගේ වචනය මගේ කට්ට අටකටු ඇතුලේ කින්නක්. මට ඒක බෑ. මට ඒක එළියෙන් හැම ගැහුවට ඒක යන්නේ නැහැ. ඒ කියන්නේ මොන ප්‍රශ්නේ වුණත් එකමක් තමයි මගේ ඇතුලෙම තියෙන අත්දැකීම. ඒ මගේ අටකටු ඇතුලේ සැඟවී ඇත. ඒ සංගවා තබා ගැනීමෙන් මම බොහෝ විවේශයට පත්වීම. ඒ කියන්නේ මට ඔබ වහන්සේගේ කැමැත්ත කරන්න නැතුව ඉන්න බෑ. මම කැමති නෑ. හැබැයි මට කරන්න දෙයක් නෑ. මට වෙන ආතක් පාතක් නෑ. වහන්සේ විතරයි මගේ හැම දෙයක්ම. මම මරාගෙන මගේ ජේසුස් මංග වහන්සේගේ කැමැත්ත කරනවා. මගේ ආදර ප්‍රේමාන්තනේ ඔබගේ මගේ ජීවිත ගමන එයයි. එතන ඉඳන් තමයි ජෙරමියාද කතා කරන්නේ. අර කසුකුසු වැහෙනවා. අපට ඇත්තේ බීතියක් අපි ඔහු ප්‍රතික්ෂේප කරමු කියා මගේ හිත මිතුරු පවා කියති. මගේ වැටීම ඔහු බලා සිටිති. සමහර විට ඔහු රැවටෙනු ඇත. එවිට ඔහු පරාජය කොට ඔහුගේ පලිගන්නට අපිට පුළුවන් නැහැ. ඔහු කියති ඒ සම්මිදුනි. අපි හැමෝම කියමු ඔබතුමානෝ මහා යුද වීරයෙකුසේ මා සමග සිටිනසේක. එබැවින් මාගේ පීඩාකාරයෝ පැකිලෙන්නේ නොය. මගේ ආදර ප්‍රේමාන්තනේ හැකිදාම් මවකට තම කිරි දරුවා අමතක කරන්නට අම්මා ඔබව අමතක කරත් ඔබගේ ජේසුස් ඔබව අමතක කරන්නේ නැහැ. මේ ගැඹුරු බැඳීමට යන්න ජීවිතයේ පපඩම් සම්බන්ධතාවල අද ඇති වෙලා හෙට නැති වෙන දේවල් වල නැහින්නේ නැතුව ජේසුස්ගේ ආදරේ ඉන්න. ඒ ආදරේ විඳ ගන්න. ඒක හැමදාම එක විදිහට ඔබට දැනෙන්නේ නැහැ. උස් පහත් තැන් තියෙනවා. ඔබ එපා වෙනවා, කලකිරනවා, ඇති වෙනවා, ඔබට බෑ කියලා හිතනවා. ඒක තමයි යාඥාවට යන්නේ. යාඥාව කඩා වැටෙනවා. යාඥාව කඩාගෙන වැටෙනවාම ඒක ආයෙත් ජේසුස් ගාවට යනවා. මේ අරගලය නතර වෙන්නේ නැහැ. කවදාවත් ඔබ මැරෙනකරුත් මේ අරදෙට තියෙනවා. අරගලය අඳුර ගන්න. ජේසුස්ගෙන් ඈතට ගිහිල්ලා ඉස්සරම මාසයක් හිටියානම් ඒක සතියකට අඩු වෙන්නට ඕනේ. ඒක දවසකට අඩු වෙන්නට ඕනේ. ඒක පැයක් මොහොතක්වත් ඉන්න බැරි වෙන්න ඕනේ. ඒක ඔබගේ ජර්නි එකේ විදිය. අපිට දැනෙනවා ජේසුස් මිස් වෙන්න ඕනේ. ජේසුස් එක දවසක් යාඥා කරේ නැති වුණොත් එහෙම ඔබගේ ජීවිතේ පාලු කර යායකට වැටෙන්න ඕනේ.
මගේ ආදර ප්‍රේමන්තයනි එනිසා අදහන්න ස්වාමීන් වහන්සේ ඔබගේ ජීවිතයට පිළිතුරු දෙනවාමයි. විශ්වාස කරන්න. ඒ ගමනේ උන්වහන්සේ ඔබ වර්ගන යන්නේ. ජර්මියා කතා කරලා කියනවා බලන්න ඔහු ජය නොගන්නෝය. ඔවුන්ට ජය ගැනීමට බැරි නිසා ඔහු ලැජ්ජාවට පත්වන්නෝය. ඒ කවදාවත් අමතක නොවන සදාකාලික අවනම්බුවක් වන්නේය. සෞබැලති සමිඳුනි සදහවත් පිරික්සන මගේ සතුරාගේ සිත හද විනිවිද දකින්න ඔබතුමානෝ මගේ සතුරාගෙන් පලිගනු දැකීමට මට වරදුන මැනව. මේ මගේ පිළිබඳව තේරුම් ගන්න මේ එයාගේ හැඟීම එළියට දාන විදිය. ඒකෙන් අදහස් කරන්නේ අපි මිනිස්සුන්ව පරාජය වෙද්දී නැති වෙද්දී පිකටින් යද්දී අනාථ වෙද්දී අපි සතුටු වෙනවා නම් ඒතර සතුට වෙන මානසිකත්වයක් ජේසුගේ නැහැ. තේරුණාද කියන එක? මට සමහර අය කියනවා දෙතුන් දෙනෙක් මම මෙසේජ් කරලා තිබුණා ෆාදර් බලාගෙන දේශපාලනය ගැන කතා කරද්දී නැද්ද එහෙම කියලා. ඒක උන්වහන්සේගේ දෙයක්. මම හිතලා කතා කරන දෙයක් නෙමෙයි. හැබැයි අපි හිතමු මේ පිකටින් මේ ඔක්කොම රැලි වලින් තීන පුටු වලින් අයින් වෙලා අපි නායකයෝ වෙනස් වුණායි කියලා. ඒ කියන්නේ අපි හිතමු පාස්කු ප්‍රහාරයට වග කියන්න ඕන අයට නිසි දඬුවම ලැබුණාට දැන් ඔබට සතුටක් දැනෙනවා නම් ඔබ කිතුණෙක් නෙමෙයි. ඔබ කිතුණෙක් නෙමෙයි ෂාතුන්න හන්ත වැටේ. එහෙනම් ඔබට පඳුරු පුදන්න බෑ. තේරුණාද කියලා ඔබට පඳුරු පුදන්න බෑ කියලා සමල විසඳගෙන එන්න. එහෙම තැනක් නෙමෙයි මේ කියන්නේ. ස්වාමීන් වහන්සේ ජීවමානයි. උන්වහන්සේ යුක්තිය ඉෂ්ට කරනවා. මට මගේ මල්ලිත් මැසේජ් එකක් දාලා තිබා අයියේ මේ පාස්කු ප්‍රහාරයේ යුක්තිය හොයාගෙන ගියාම ඒ කියන්නේ ඒගොල්ලන්ට නිසි දඬුවම් දෙන එක කිතුණු කමක්ද? ඔයාලට මෙවන්ත ලෝකේ දැනගන්න ඕනේ ස්වාමීන් වහන්සේ ජීවමානයි කියලා. ස්වාමීන් වහන්සේ ජීවමානයි. ඒ ජීවමාන ස්වාමීන් වහන්සේගේ ක්‍රියාකාරීත්වය සමහර වෙලාවට විදේශීය හමුදාව දැනගත්තේ අර සටන ජයගත්තයින් පස්සේ. ඒතර මේ සාක්ෂි දැරීම මුළු ලෝකෙම දැනගන්නවා. මේක පාස්කුව ඇතුලේ ස්වාමීන් වහන්සේ තුල ස්වාමීන් වහන්සේගේ ජනතාව අමුවේ මරත්ති ඒ ලේවල බලයක් තියෙනවා. ඒ ලේවලට බලය එන්නේ ඒ එක එක්කිනාගේ ලේ නිසා නෙමෙයි. ජේසුව මැරිලා ජේසු ඒ ලේවලට මරණයට බලයක් දුන්න නිසා. මරණයෙන්වත් අපිව නතර කරන්න බෑ කියන එක ඉගෙන ගන්න. සාක්ෂි දැරීම. ශද්‍රක් මේෂක් අබේදෙගව ගින්නට දාද්දී නබුකඩ්නේසාර රජතුමාගේ හිත වෙනස් වුණා. කොහොමද පාලකයන් ඔක්කොමලා හිත වෙනස් වෙලා දෙවියන්වහන්සේ අයිති කරාද? කොහොම ගතියක් තියෙද නැද්ද? හලෙලූයා කියගෙන ආවොත් කොහොමද නැද්ද? මගේ ආදර ප්‍රේමන්තයනේ. එදාට සතුටු වෙන්න. ඒ ජීවිත ඔය අසික්කිත වැඩ කරපු අයගේ ජීවිත ඒ තරම් මෙලෙච්ච වෙන්න සතෙක් ගාන්ට වැටිච්ච කවුරුෝ ඒ ජීවිත දවසක දෙවියන් වහන්සේ දකින්න දෙවියන් වහන්සේ ජීවමානයි. ඇස් ඇරෙන්න ඒ කියන්නේ රිදුනාම තමයි සමහර වේදනාවෙන් තමයි ඇස් ඇරෙන්නේ. එකම ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ විතරයි කියන තැනකට ඒගොල්ලෝ ආව දවසට සතුටු වෙන්න. දඬුවම් විඳිදි නෙමෙයි. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. මගේ ආදර ප්‍රේමන්තයනි බලන්න ජේසුගේ ජීවිතය උන්වහන්සේට සාක්ෂි දරන තැනදී අද අපි දකින ජෝම්තුමාගේ 10 වෙනි පරිච්ඡේදය. මේකත් මොකද වෙන්නේ? උන්වහන්සේ 9 වෙනි පරිච්ඡේදයේ අන්ධයෙක්ව සුව කරනවා. ඒ ඇවිල්ලා සබත් දවසේදී. එයාලට සුව කිරීම නෙමෙයි ප්‍රශ්නේ. සබත් දවසේදී කරපු එක. ජේසුට ගහන්න ගල් අතට ගන්නවා. වචනේ ගන්න. උන්වහන්සේට ගසන්න ජුදෙවරු නැවත ගල් අතට ගත්හ. ජේසුස් වහන්සේ කතා කොට පියාණන් වහන්සේ කරන කොටගෙන බොහෝ යහපත් ක්‍රියා ඔබට දැක්වීමේ. එයින් කවර ක්‍රියාවක් නිසා ඔබ මට ගල් ගසන්න හොද ඇසුසේක. මේ ඇතුලේ වේදනාවක් නැද්ද? ඔබට තේරෙන්නේ නැද්ද? ජේසුස් රිදෙනවා කියලා මෙච්චර කරලා අයි ඔබ මට මෙහෙම කරන්නේ? උන්වහන්සේට කඹුලට ගහලා ජේසුස් අයි මට මෙහෙම කරන්නේ? ඔබ කවදාවත් හිතන්න එපා ඔබ ජේසුස් අතහැරලා පව් කරන්න යද්දී උන්වහන්සේට දැනෙන්නේ නැහැ කියලා හොඳේ. නෑ උන්වහන්සේට රිදෙනවා. එකයි ජීමේජ් එක දෙන්න පුතේ. එකයි කිව්වේ ඒකයි කතා කරලා කියන්නේ ළඟ සුන්දර තුරුලයි හැර යන විට උහුලයි යලි එන විට පිළිගයි ඔබේ ආදරේ එහෙමයි ළඟ සුන්දර තුරුලයි
හැර යන විට උහුලයි. හැර යද්දී උහුලනවා. උන්වහන්සේ රිදෙනවා මගේ ප්‍රමාදේ. තාත්තව දාලා පුතා යද්දී රිදෙනවා. ඒක රිදෙනවා. ඒ නිසා ඔබ මේක සැහැල්ලු පාපය කියන්නේ සැහැල්ලු නෙමෙයි. දෙවියන් වහන්සේව කැක්කුමකට අරන් යන තැන. ඔබ උන්වහන්සේට ඕනේ ජෙරමියා කතා කරලා කියනවා ඔබ ගැන මගේ හදවත කකියනවා පුතේ. ඔබ ඔය පාපය යකාට බයිට් එකක් වෙන එක මට රිදෙන දෙයක්. ඇයි මට ගහන්නේ? මම මෙච්චර දේවල් කරද්දී ඇයි මේක ඔබට ගහන්නේ? ජේසුස් අහනවා. උන්වහන්සේට දැනෙනවා රිදෙනවා. ඒක පුංචි දෙයක් නෙමෙයි. චුටි කාලේ පුංචි උන්ට කියා දෙද්දි මම චුටි මැටියෝ ජේසුස් ඔයාට ආදරේ. ඒතර ජේසුස් පව් කරලා ඔක්කොම පව් කරත් චුටි මැනික ජේසුස්ට ආදරේ. හරි ෆාදර්. ඊට පස්සේ හැබැයි චුටි පුතු පව් කරද්දි මොකද වෙන්නේ? ජේසුස්ට උව වෙනවා. ජේසුස්ට රිදෙනවා. ඇයි ලොකු නම රිදෙන්නේ නැද්ද? ලොකු ජේසුස් ලොකුයි ඔබත් ලොකුයි නේ. එහෙමයි නෑ. මම දැවනාසි නෑ. ස්වර්ගයේ කැළඹෙනවා ඔබ පව් කරද්දී. නිසා පාපයත් එක්ක සෙල්ලම් කරන තැනක් නෙමෙයි. උන්වහන්සේ යනවා ඇයි ඔබ මට ගල් ගහන්නේ? ජුදේවරු උන්වහන්සේ පිළිතුරු දෙමින් අප ඔබට ගසන්නේ ගල් ගසන්නේ යහපත් ක්‍රියා නිසා නොව ඔබ කළ දේව අපහාසය නිසාය. මිනිසෙකු වන ඔබ දෙවියන් වහන්සේ වෙන්නට බලන නිසායයි කිය. ජේසුට කොම්ප්‍රොමයිස් කරන්න බෑ. මම දෙවියන් වහන්සේගේ පුතා නම් මම පුතා. මගේ ආදරේ මම ඔබ කතෝලිකයෙක් නම් කතෝලිකයෙක්. ඔබ කිතුණුවෙක් නම් කිතුණුවෙක්. එනිසා කවදාවත් ඔබගේ අනන්‍ය ස්වාමීන් වහන්සේත් එක්ක තියෙන අනන්‍යතාවය කිසි කෙනෙක් ඉස්සරහා බාල්දු කරන්න බෑ. කිසිම කෙනෙක් ඉස්සරහා. එනිසා එයාව ෂේප් කරන්න, මෙයාව ෂේප් කරන්න, අරයව සතුටු කරන්න, මෙතන්ට බයේ, අතන්ට බයේ. කී දෙනෙක් කතෝලික, කී දෙනෙක් දේශපාලන වාසි ගන්න පන්සල් වල ගිහලා වඳිනවද නේ? ලොකු ලොකු අය නම්මනේ වැඳගෙන ඉන්නේ. ඇයි ඡන්දය හම්බ වෙන්නේ නැහැ බෞද්ධරේ බෞද්ධනේ. දර දේශ තමුන්ගේ ආගමික අනන්‍යතාවයට සාක්ෂි දරන්නේ නැහැ. කොන්දක් නැහැ පෙන්දෝ. මතක තියාගන්න. ඒ කියන්නේ ජේසුස් ඒ නිසා යාලා ගල් ගත්තද, මෝටාර් ගත්තද, සුදු වෑන් නෙව්වද අදාළ නැහැ. ඡන්දෙ දුන්නද නැද්ද නැහැ. මගේ තාත්තා මං යාගේ පුතා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. වචන ගන්න. ජේසුස් වහන්සේ උන පිළිතුරු දෙමින් ඔබ ජුදෙව්වරු යයි කීමේ ඔබේ ව්‍යවස්ථාවේ ලියා තිබෙනා නොවේද? සමාන. උඩ වචන ගන්න. ජේසුස් වහන්සේ පිළිතුරු දෙමින් ඔබ දෙවිවරු යයි කීමේ ඔබේ ව්‍යවස්ථාවේ ලියා තිබෙනවා නොවේද? දේව වචනය එය ප්‍රතික්ෂේප කළ නොහැකිය. ශුද්ධ ලේවිලේ ලියා ඇති පරිදි දෙවියන් වහන්සේගේ වචනය දෙනු ලබන්නන්ට දෙවිවරු යයි උන්වහන්සේ වදාළසේක. මේක සිංහලෙන් තේරෙන්නේ නැහැ අපට. ඉංග්‍රීසි වලින් simple G God and capital G God කියන්නේ දෙකක්. capital G දාන්නේ අපි දෙවියන් වහන්සේට විතරයි. අනිත් පුංචි දෙවියන්ට අපි කියන්නේ දෙවිවරුන්ට God simple G. බයිබලෙම තියෙනවා සුවිශේෂයෙන්ම තියෙනවා ඔබ දෙවිවරු වචනය අයිති කරගත්තා simple G. ජෙස් කියනවා මම දෙවියන් වහන්සේගේ ආලේපය ලැබපු කෙනා. මම දෙවියන් වහන්සේගේ දරුවා. එනිසා මම ඒකට සාක්ෂි දරනවාමයි. මේක මේගොල්ලන්ට තේරෙන්නේ නැහැ පිළිගන්නේ නැහැ. කරන්න දෙයක් නැහැ මගේ ප්‍රමාද. බැලුමට ඔබ සටන පරදී. ඔබ සාක්ෂි දැරීම ඒගොල්ලන්ට වැඩක් වෙන එකක් නැහැ. ඒගොල්ලෝ අහන්න එකක් නැහැ. ඔබ කරන දේ අවලාදයට ලක් කරයි. ඔබ කරන දේ වැඩක් නැතිව කියලා ඔබට හිතෙයි. තේරුමක් නැහැ. මේක සටන පුස්සක් කියලා බේ අධෛර්ය වෙන්න එපා. ඔබ වපුරන්න තියෙන දේ වපුරන්න. වැටෙන තැන මොකක් වුණත් ඔබ වපුරන දේ වපුරන්න. ගල් පොළවේ කටු පඳුරු වල පාර දිගේ වැටේ. හැබැයි සරු බිමේ වැටෙන තැන උන්වහන්සේ සාමාන්‍යයෙන් 3 ගුණයක් 4 ගුණයක් තමයි එක බීජකින් පළ දරන්නේ. උන්වහන්සේ කියනවා 60 ගුණයක් 80 ගුණයක් 100 ගුණයක් පළ දරන තැන උන්වහන්සේ ගන්නවා. ජේසුස් බැලුමට ෆේලියර් එකක්. ජෙරමියා ෆේලියර් එකක්. නමුත් දෙවියන් වහන්සේ පළ දරන වෙලාවේදී ඔබගේ උත්සාහය not to be successful but to be faithful. විශ්වාසවන්ත වෙන්න සාර්ථක වෙන්න ඕනේ නැහැ. ඔබ කරන දේ කරන්න. කරන දේ නොසැලී කරගෙන යන්න. උන්වහන්සේ බලාගෙන සාර්ථකත්වය. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. එසේනම් දෙවියන් වහන්සේ විසින් කැප කරනු ලැබූ ලොවට එවන ලද තැනන්තාවන මම දෙවියන් වහන්සේගේ පුත්‍රයායි කී නිසා ඔබ දේව අපහාස කරන්නේයි මා ගැන කියන්න හොද. මම මාගේ පියාණන් වහන්සේගේ ක්‍රියා නොකරම් නම්
මම විශ්වාස නොකරන. ඒගොල්ලන් හොඳටම තේරෙනවා ජේසුස් සුව කරනවා. ජකාගේ අන්ධකාරයේ රාජ්‍යයට පටහැනි දේව රාජ්‍ය ජෙරමියා යෙසායා කතා කරපු වචන මගේ ප්‍රේමාන්තනේ වචන අන්ධයන්ට පෙනීම පීඩිතයන්ට නිදහස කොරවුන් ඇවිදින මේ වචන පොරොන්දුවේ මෙසියස් පොරොන්දුව මෙසියානික පොරොන්දුව ඒගොල්ලන්ගේ අස්පනා අපිට වෙනවා. නමුත් ඒක පිළිගන්න ලෑස්ති නැහැ. එයාලා කියනවා අපිට වැඩක් නැහැ මේ ක්‍රියා. ඔබ දෙවියන්ගේ පුතා කියන නිසා මැරෙනවා. ඒක එයාලගේ දින අන්ධකම. වෙනස් වෙන්න කැමතිම නැහැ. උද්දච්ච ඇට්ටර මෙරිමා මස්සා මානසිකත්වය වචනේ ගන්න. ඒත් මම ඒවා කරමිනම් ඔබ මා විශ්වාස නොකරත. මගේ ක්‍රියා විශ්වාස කර පියාණන් වහන්සේ මා තුලද මා පියාණන් වහන්සේ තුලද සිටින බව අවසාන වශයෙන් දැනගන්නේ නැයි වදාළ සේක. එහෙත් නැවතත් උන්වහන්සේ අල්ලා ගන්න උත්සාහ කළා. ඒත් උන්වහන්සේ ඔවුන් අතින් මිදී ගිය සේක. එක මොහොත නෙමෙයි. ජේසු යන්නේ කොහෙටද? මම බයිබලයේ පුදුම ලස්සන ආසම තැනකට මම මේ වචනේ එන්නේ. ජොම් 10 වදන් කියපු වචනේ ගන්න. 10:40 උන්වහන්සේ කියන්න උන්වහන්සේ ජොර්දානෙන් එගොඩ ජොර්දානයෙන් එගොඩ ජොහාන් පළමුවෙන් බෞතිස්ම ස්නාපනය කරමින් සිටි ජොහාන් පළමුවෙන් බෞතිස්ම ස්නාපනය කරමින් සිටි ස්ථානයට යළිත් ගොස් ස්ථානයට යළිත් ගොස් එහි නැවතී සිටිසේක. එහි නැවතී මගේ ආදරේ මන්දනේ ජේසුස් ඒගොල්ලන්ගේ ඔක්කොම අයින් වෙලා යනවා. බෞතිස්ම ස්නාපනය කරපු තැන. මොකක්ද එතන උනේ? ජොහන් ගාව බෞතිස්ම ස්ථාපනය ජේසුස් ලබද්දී මොකද වුනේ? මතකද ඔබට? ස්වර්ගය විවර වුණා. සුදාත්මයන්ව කනෙක්ට් වුණා. හඬ ඇහුණා. ඔබ මාගේ ප්‍රියාදර පුතා. ඔබ ගැන මම ප්‍රසන්නයි. මිනිස්සු ප්‍රතික්ෂේප කරද්දී මිනිස්සු ඔක්කොම දාලා යද්දී අසාර්ථකයි කියලා දැනෙද්දී ජේසු කොහෙවත් දුව යන්නේ නැහැ. මිනිස්සුත් එක්ක හැප්පෙන්න යන්නේ නැහැ. ඒ නැති වෙන අය පිටිපස්සේ යන්නේ නැහැ. එතන අතෑරලා ජොර්දානේ එතන ගිහිල්ලා ඒ වතුර දිහා බලාගෙන ඉන්නදී ජේසුට ජේසුම් පෙනෙයි. ජේසු එතන ඉඳලා කකුල් දෙක වතුරට දාගෙන ඉඳගෙන තාත්තා මට කියපු දේ. හද මම බාස්ගේ පුතා. ඔබ ගැන මං ගැන බාස්සේ ප්‍රසන්නයි. මට කාර්යයක් තියෙනවා. දුක් විඳින දාසකත්වයේ කාර්යයක් තියෙනවා. ඒක උන්වහන්සේ ආවර්ජනය කරනවා මගේ ප්‍රමාන්තනේ. ඒ නිසා මේ විද්‍රෝවල් එක මේ පසුබැස්ම අපගේ ජීවිතේ ඕනේ. දුවන තැනක් ඔබගේ ඔරිජිනල් කෝලින් එකට දුවන තැනක් තියෙන්න ඕනේ. ඒක ගොඩාක් වෙලාවට මං කැමති වෙඩින් මාසස් වීඩියෝ කරනවට. වෙඩින් මාස් එක වීඩියෝ කරනවට මං කැමති. මං කියනවා වීඩියෝ කරද්දී පුළුවන් නම් දේශනාව සම්පූර්ණයෙන් වීඩියෝ කරගන්න කියලා. හරිද? අවුරුදු 5කට අවුරුද්දකට පාරක්ම ඕක දාලා බැලුවත්ද නැද්ද? දාලා බලද්දී නැද්ද? ඔය අත් දෙක අල්ලගෙන වෙඩින් දැන් වීඩියෝ නැතත් අපිට වෙඩින් ඇල්බම් එකක් හරි ඇතිනේ. ඕක අරගෙන චුට්ටක් බලන්න. දෙන්නත් එක්ක ඔරුසමක් කියලා නම මරිය තුනක් තියලා බලන්න මූණ දිහා බලන්න. තේරුණාද කියන එක? ජොර්දානයට යන්න. ජොර්දානයට ගිහලා බලන්න. ඔබ තියපු පොරොන්දුව නැද්ද? ඒ ඔරිජිනල් කෝලින් එක. තේරෙන්නේ? එතන අතිශයින් වැදගත් මගේ ප්‍රේමවන්තයනේ. ජේසුස් ඔබට මුල් දුන්නු කැඳවීමට යන්න. ඒ කැඳ වෙලාද බලන්න. එතන ස්වාමීන් වහන්සේ එතනට මොකද වෙන්නේ? අතනින් ප්‍රතික්ෂේප වෙද්දී එතන ස්වාමීන් වහන්සේ අලුත් දෙයක් බොහෝ දෙනෙකු උන්වහන්සේ වෙතට පැමිණ ජොහන් කිසි හාස්කමක් නොකළා. නමුත් ජේසුස් වහන්සේ ගැන ජොහන් කිසියල්ලම සැබෑයයි කිය. ඒදී බොහෝ දෙනෙක් උන්වහන්සේ අදාහගත්තා. එතන ප්‍රතික්ෂේපය තව තැනක උන්වහන්සේ පළදරන අත්දැකීමට පාවිච්චි කරනවා. ඒ නිසා මේ ගමන නතර වෙන්නේ නැහැ. උස් පහත් මිටිතන් එයි ලෝකයේ ප්‍රතික්ෂේප කරයි. හැම දෙයක් අස්සේ ස්වාමීන් වහන්සේගේ වායිති කරගෙන ස්වාමීන් වහන්සේටම විසි කරලා උන්වහන්සේ ගාවම ඉඳලා අද ඇස් දෙක පියාගෙන හිතන්න. චුටි වෙලාවකට ඇස් දෙක පියාගෙන අත් දෙක පපේ තියාගන්න මගේ ආදර පුතේ දේව ප්‍රමාන්තනේ. ඔබගෙන් අහන්න මගේ ජීවිතේ එක මගේ ජේසුද? එක මගේ ජේසුද? මං ජේසුව පොඩ්ඩක් අතහැරලා මම ගිය තැනක් තියෙනවද? මම ජේසුත් එක්කද රණ්ඩු වෙන්නේ? ජේසුත් එක්කද පොරබදන්නේ? මගේ ජීවිතය විසි කරන්නේ මගේ ජේසුට නැත්නම් පුද්ගලයෙක්ටද? යකල් සියුම් කපටි විදිහට ඔබ වරන් ගිහිල්ලා එක්ක ඔබ සල්ලි පස්සේ, එක්ක ගෑස් පස්සේ, ඩීසල් පස්සේ, මේ ජීවිත තත්ත්ව පස්සේ ඔබ දඟලනවා. ජේසුව අතහැරිලා. ජේසු වේදනාවෙන් ඔබ දිහා බලාගෙන ඉන්නවා. ජේසු මහා දයාබර වේදනාවකින් ඇස්වල කඳුළු පුරවගෙන
ඔබ දිහා බලාගෙන ඉන්නවා. ආයෙත් එනකම්. එනිසා රිදෙන එක ස්වභාවිකයි. ජේසුට ඔබත් එක්ක කරන්න ලොකු කාර්යයක් තියෙනවා. ඒක ඔබ හිරවෙච්ච ඔය තැන නෙමෙයි. ඔය හිරවෙච්ච පොඩි සිද්ධිය නෙමෙයි. හිරවෙච්ච ඔය පුද්ගලයා නෙමෙයි. හිරවෙච්ච ඔය ඔබගේ අරගලය නෙමෙයි. ඒ අරගලයට එහා ලොකු දෙයක්. ලොකු ස්වාස් දේව රාජ්‍යයක් ගොඩනග ගන්නට ඔබට කාර්යයක් තියෙනවා ස්වාමීන් වහන්සේ තුළ. ඒ කාර්යයට අවදි වෙන්න ස්වාමීන් වහන්සේ අද ඔබට ආරාධනා කරනවා.